Hello friends, welcome back to my channel. ඉතින් ඔයගොල්ලෝ කොහොමද? හොඳින් ඉන්නවා ඇති කියලා හිතනවා. ඔන්න අද මම ආව ඔයගොල්ලන්ම හම්බෙන්න මේකප් ටියුටෝරියල් එකක් එක්ක. අද මම කරන්න යන්නේ ලස්සන කොළපාට මේකප් ටියුටෝරියල් එකක්. මගේ මූණේ මුකුත් නැහැ ඒක නිසා ඔයගොල්ලන්ට මාව පේන්නේ දැන් මගේ natural look එක තමයි මගේ පේන්නේ. look එකක් කොළපාට හැම ලස්සන පාටක් මම කැමති පාටක්. ඒක නිසා මම හිතනවා අද කොළපාට මේකප් look එකක් කරන්න. ඉතින් අපි අද බලමු කොහොමද මේ මේකප් ලුක් එක කරන්නේ කියලා. ඊට ඉස්සෙල්ලා කියනවා නම් අද මම පාවිච්චි කරන මේකප් palette එක ඇවිල්ලා eye makeup palette එක. Too Faced Cosmetics එකේ මේ chocolate gold palette එක. හරිම ලස්සන palette එකක්. ගොඩක් පාටවල් තියෙනවා ලස්සන පාටවල්. ටිකක් colourful palette එකක් කියන්න ඕන මේක. ගොඩක්ම තියෙන්නේ shimmer eyeshadows. ඉතින් ඔයගොල්ලෝ shimmery eyeshadows වලට කැමති කෙනෙක් නම් මේ palette එක වඩාත් ඔයගලන්ට ගැලපෙනවා. අනිත් එක තමයි ඔයගලන් හුඟක් creative වෙන්න පුළුවන් මේ palette එකත් එක්ක. ඉතින් අද මම පාවිච්චි කරන්නේ මේ palette එක. අපි බලමු මේක පාවිච්චි කරලා කොහොමද මේ කොළ පාට eye makeup look එක කරන්නේ කියලා. primer එක හැටියට පාවිච්චි කරන්නේ මේ Too Faced brand එකේම මේ primer එක hangover 3 in 1. ඉතින් අද මම foundation එක හැටියට පාවිච්චි කරන්නේ Too Faced brand එකේම මේ foundation එක Pitch Perfect කියන foundation. මගේ shade එක ඇවිල්ලා sand. මේක මූණේ ගා ගන්න ඉස්සෙල්ලා හොඳට shake කරන්න ඕන. මොකද liquid foundation එකක්. මේකේ තියෙන pigments සමහර වෙලාවට ඔයගොල්ලෝ දැක්ලා ඇති බෝතල් අඩියට ගිහිල්ලා තියෙනවා. ඉතින් ඒක නිසා අපි හොඳට බොටල් එකේ එහෙමත් නැත්නම් මේ ටියුබ් එකේ තියෙන ලික්විඩ් එකක් ඒක නිසා හොඳට ෂේක් කරන්න ඕන. ඒ පිග්මන්ට්ස් ඔක්කොම මික්ස් වෙන්න. මම අද ෆවුන්ඩේෂන් එක ටිකක් වෙනස් විදියට ඇප්ලයි කරන්න හිතුණා. අපි එක්ස්පෙරිමන්ට් කරන්න ඕන. අපේ ස්කින් එකට කොහොමද මේ ප්‍රොඩක්ට්ස් අලගන්නේ කියලා බලන්න. ඉතින් අද මම කන්සීලර් එකත් මේ එකම ගන්නවා. මම අද පාවිච්චි කරන Kat Von D Lock It කියන කන්සීලර් එක. හුඟක් හොඳ කන්සීලර් එකක්. මගේ shade එක ඇවිල්ලා warm. මම අද මේවා සේරම blend කරන්න පාවිච්චි කරන brush එකක්. Okay, දැන් අපි foundation එක concealer එක blend කරගත්තා හොඳට. දැන් මම තව concealer එකක් ගන්නවා. මොකද මගේ මෙතන under eyes වල මෙතන පොඩ්ඩක් කළු පාටට වගේ තියෙන නිසා ඒක පොඩ්ඩක් conceal කරන්න. මම පාවිච්චි කරන්නේ L'Oreal මේ concealer එක Cashew. මේකෙන් චූට්ටක් ගාගන්නේ මොකද මේකේ පාට හරියම light පාටක් නිසා. Okay, දැන් අපි මේ ඔක්කොම ගාගත්තු foundation concealer serum fix කරගන්න ඕන powder එකකින්. මම මේ ඔක්කොම fix කරන්න පාවිච්චි කරන්නේ Huda Beauty මේ loose powder එක, baking powder එක. මගේ shade එක ඇවිල්ලා Kunafa. Okay, ඊට පස්සේ මේ concealer serum bake වෙනකන් අපි eyebrows හදාගමු. eyebrows හදාන්න මම පාවිච්චි කරන්නේ මේ Sephora මේ eyebrow pencil එක. මගේ shade එක ඇවිල්ලා dark chocolate. eyeshadows ගන්න ඉස්සෙල්ලා මම පොඩ්ඩක් මගේ eyelids conceal කරගෙන ඉන්නවා. මොකද පොඩ්ඩක් මගේ eyelids ටිකක් pigmentation තියෙන නිසා මම කලින් පාවිච්චි කරපු concealer එකම පාවිච්චි කරනවා. Okay, දැන් මම ගාගත්තු මේ concealer එක අපි fix කරන්න ඕන. ඒක නිසා මම මේකට පාවිච්චි කරනවා මගේ eyelid එකේ පාටට හුරු එහෙමත් නැත්නම් cream පාටට හුරු මේ eyeshadow එක. Okay, දැන් මම eyeshadow ගන්න ඉස්සෙල්ලා ඒකට base එක හදාගෙන ඉන්නවා. මොකද එතකොට eyeshadow එක තවත් වැඩිපුර කැපිලා පේනවා. මම base එක හැටියට පාවිච්චි කරන්නේ මේ eye pencil එක. මේක ඇවිල්ලා Pupa brand එකේ. මේකේ shade එක ඇවිල්ලා 219.
මේක ගාන්නේ මෙතන මුළු ඇහැටම නෙමෙයි පොඩ්ඩක් ඇහැ කොනේ ඉඳන් මෙතන මැදට වෙන්න ගන්න. පොඩ්ඩක් බ්ලෙන්ඩ් කරනවා බ්ලෙන්ඩින් බ්‍රෂ් එකකින්. ඔයගලන්ට මේක බේසික් හැටියට ක්‍රීම් අයි ෂැඩෝ එකක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. මගේ ළඟ ක්‍රීම් අයි ෂැඩෝ එකක් නැති නිසා මම මේ පෙන්සිල් එක පාවිච්චි කරුවා. ඊට පස්සේ මම දැන් කරන්නේ මේ පැලට් එකේ තියෙන මේ green අයි ෂැඩෝ එක Okay, then මම මේ ගාගත්තු කොළ පාට අයි ෂැඩෝ එක මේ පැලට් එකේ තියෙන මේ දුඹුරු පාට අයි ෂැඩෝ එකකින් බ්ලෙන්ඩ් කරගන්නවා. ඔයගොල්ලන්ගේ කොළ පාට මදි කියලා හිතෙනවා නම් තව අයි ෂැඩෝ මෙතනට එකතු කරගන්න පුළුවන්. හැමතිස්සෙම ඇහැ කොනෙන් පටන් ගන්න. Okay, මට ඇති තරමට දැන් බ්ලෙන්ඩ් කරුවා. ඇති තරමට දැන් පාටත් එකතු කරගත්තා. දැන් මම කරන්න යන්නේ ඇහැ මෙතන ටියර් ඩක්ස් ළඟ කරන්න. Okay, ටියර් ඩක්ස් වලට මම එකතු කරගන්නවා මේ පැලට් එකේ තියෙන මේ පාට. මේ කැවුල ටිකක් තැඹිලි පාටට හුරු shimmer අයි ෂැඩෝ එකක්. මේ අයි ෂැඩෝ එක අර කලින් ගාගත්තු කොළ පාට අයි ෂැඩෝ එකත් එක්ක බ්ලෙන්ඩ් කරගන්න. Okay, දැන් මම මෙතන මැද්දට දැන් මේ කලර්ස් දෙක මීට් වෙන තැනට මම මේ ගෝල්ඩ් පාට පාවිච්චි කරනවා. මේක ඇවිල්ලා shimmer gold අයි ෂැඩෝ එකක්. මම ඇඟිල්ල පාවිච්චි කරලා තමයි එතන මේක ගන්නෙ. Okay, දැන් මම මෙතන ටියර් ඩක්ස් වලට මේ කලින් ගාපු gold පාටම එකතු කරනවා. Okay, දැන් අපිට තියෙන eyeliner එක අඳ ගන්න. eyeliner එකට මම පාවිච්චි කරන්නේ Kat Von D මේ tattoo liner එක. Okay, දැන් මම S දෙකම කරගත්තා. දැන් මට තියෙන්නේ mascara එක ගන්නයි යට eyelid එක කරගන්නයි. අපි ඔක්කොම ඉස්සෙල්ලා යට eyelid එක කරගෙන ඉමු. යට waterline එක line කරගන්න මම පාවිච්චි කරනවා Huda Beauty මේ liner එක. මේකේ ink liner එකක් තියෙනවා, pencil liner එකක් තියෙනවා. දැන් මම මේ line කරගත්තු waterline එක මේ eyeliner එක මම blend කරගන්නවා කළු පාට eyeshadow එකත් එක්ක. චූට්ටයි ගන්නෙ. මං ගාගත්තු powder සේරම වැඩිපුර ඒවා මම අයින් කරනවා. mascara එකට මම පාවිච්චි කරන්නේ Too Faced Cosmetics එකේ මේ Better Than Sex කියන mascara එක. දාලා තියෙන්නේ. දැන් මට පොඩ්ඩක් මේ eyebrows එකට highlight කරන්න ඕන. Becca මේ liquid highlighter එක මම පාවිච්චි කරනවා. bronzing powder එක හැටියට මම මේක පාවිච්චි කරනවා Benefit Cosmetics එකේ Hoola bronzer එක. මගේ shade එක ඇවිල්ලා toasted. Too Faced brand එකේ මේ palette එක පාවිච්චි කරනවා blush palette එක. ඊට පස්සේ අපි highlighter එක ගාගමු. කලින් ගත්ත cream highlighter එකක්. ඒක නිසා අපි ඒක fix කරන්න ඕන. දැන් මම powder highlighter එකක් ගාගන්නවා. මම ඒකට පාවිච්චි කරන්නේ Too Faced brand එකේ මේ palette එක. මේකේ තියෙනවා bronzer එකයි highlighter එකයි. මේ තියෙන highlighter එක මම පාවිච්චි කරන්නේ මේක. lipstick එක හැටියට මම අද පාවිච්චි කරන්නේ Huda Beauty මේ matte lipstick එක. මේකේ shade එක ඇවිල්ලා Game Night. මම lipstick එක ගන්න ඉස්සෙල්ලා lip liner එකකින් මම lips line කරන් ඉන්නවා. මම ඒකට පාවිච්චි කරන්නේ Vicon Cosmetics එකේ මේ lip liner එක.
ඉතින් my friends මේක තමයි ඉවර වෙච්ච makeup look එක. මම හිතනවා ඔයගොල්ලෝ මේකට කැමති වෙන්නේ නැති කියලා. මේක try කරලා බලන්න. හරියම ලස්සන makeup look එකක්. ඔයගොල්ලෝ party එකකට එහෙම නැත්නම් special occasion එකකට එහෙම යනවා නම් wedding එකකට මේ වගේ look එකක් කරගෙන ගියාම හරියම ලස්සනයි. නත්තල් ඉවරුණා කියලා අලුත් අවුරුදු ඉවරුණයි කියලා අපි ඉතින් makeup කරන්න නැතුව ඉන්නේ නැහැ නේ. අපිට තව occasions එනවා, අපිට තව parties එනවා. ඉතින් අපි makeup looks හොයාගන්න ඕන අලුත් ඒවා. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේකට කැමති වෙන්නේ නැති කියලා මේක try කරලා බලුවොත් අනිවාර්යෙන් මාවත් tag කරලා photos දාන්න. ඉතින් ඔයගලන්ට අද මම පාවිච්චි කරපු palette එක ඔයගලන් ළඟ නැත්තම් මම හිතන්නේ අනිවාර්යෙන් ඔයගලන්ට මේ colors ඕනම palette එකකින් හොයාගන්න පුළුවන්. මොකද හරියම ලේසියෙන් හොයාගන්න පුළුවන් colors ටිකක් තමයි මම අද පාවිච්චි කරුවේ. එහෙමත් නැත්නම් ඔයගලන්ට වෙන පාටක් දාලා මේ වගේ look එකක් කරන්න පුළුවන්. creative වෙන්න පුළුවන් ටිකක්. ඉතින් okay friends දැන් ඉතින් bye කියන වෙලාව ඇවිල්ලා මම හිතනවා ඔයගොල්ලෝ මගේ channel එකට subscribe වෙලා ඇති කියලා. ඉතින් ඔයාලා මගේ Instagram page එකට subscribe වෙන්න අමතක කරන්න එපා, follow කරන්න අමතක කරන්න එපා. මොකද ළඟදීම මම ඒකත් videos දාන්න පටන් ගන්න බලාපොරොත්තුවක් තියෙනවා. ඉතින් කොහොම වෙයිද දන්නේ නැහැ. ඔක්කොම තියෙන කාලේ organize කරගන්න හැටියට තමයි. ඉතින් අපි බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. අලුත් ඒවල් දාන්න මම බලාපොරොත්තුෙන් ඉන්නවා. ඉතින් මම හිතනවා ඔක්කොම මගේ බලාපොරොත්තු ඉෂ්ට වෙයි කියලා. කැමති වුණා නම් අනිවාර්යෙන් like එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් මම ඔයගලන්ව තවත් වීඩියෝ එකක් එක්ක හම්බ වෙන යනකම් take care and bye bye.